क्रिस्टल ऑडियो बुक्स ओबवेत गनेन हैरी पॉटर सह अज़्काबान ही हिरकारु विसी देवन परिच्छेदे बकुसु तेपेल नवता हैरी हर्मायनी की फाया हर्मायनी हैरी के कमिस अतिन अदमिन सिटी आया ए समगम ए तम ओरलोसु देसे बेलुवेया रोहल लंशेट आमट तीयन हरिटम तब विना दहाय इट पस डबलडो तुम दुर लोकन हरी हेरे कीवे ऐत अहस दिशट यमुई तिबु तमन इवतट गनमिनी अपियामु ओहु तमन पशु पशु दोरटुअकिन पिटवी दडी बेवुमक सहित तिबु सपिलाकार गल पड़पिलाक दिखी पहालट अन्नट वूह इम पड़पिल पामुलट लंगा विम ओंट कटहडाक एसेनटविय ओहु बित्तियट होंदहेटि हेत्तुवी सवन देन्नट वूह ए कटहड फज्गे सह स्नेप्गे हेटियट ओहु सककलह ए दिदना पडिपेल पामुलवु कोरिडोव दिगे लसिगमनिन यमिन सिटियोय मम प्रार्थना करन्ने डंबल्डो प्रश्नयक् एति नोकराय कियलाई स्नेप कीवेय हाद्द वहाम देनु लबाई मैक्नेयर डिमेंटर्सला समग आ विकसम संपूर्ण ब्लैक सिद्धियम महा अवलक मम मे पुनपुना बला इन्नी अवसाने थी अपि ऊ अलगत पव डेली प्रॉफिट पुआत पतर दनुन देन्नी कोई विलावित केला है तमसे गेंग इंटरव्यू का कोन वे स्नेप मम हितनवा हैरीट नियम सिहिय आपसु या डेली पत्र एट किया है केला तमसे कोहमद मिनी हव ब्लैक गेन गलव गाते केला स्नेप सह फाज दे देना सेंगवे सिटी तैनिन इदिरियट आती हैरी दत्मिट कैवेय ओन गे पावहन हंड ऐतट गिय पसुद ओन तव मद वेलावक सिटी तनम सिटिये वडात आरक्षाकारी पियवरक लेसय इन पसु देनाम ओन गे दिशावट विरुद्ध दिशावट दिवेयन्नट विय एक पडिपेलकट पसु तवत पडिपेलक बगिन ओहु पहलट दिव गिय इन पसु अलुत कोरिडोवक दिगे दिवेयन विट ओन्ट कोक्सन्ति सिनासिन हंड कैसिन पियुस हैरी कीवे हर्मायनीगे अते वरलु करेन अल्लमिनी मितनें एतुल्ट अप्पो एया महा वदकारेक हर्मायनी मिमुनु आया मां हितनवा एया हुंगा कलबेलेट पत्तेला इन्ने सीरियस इवर करन्न सूदानम वन निसा वियेतुई अने ऊ महा वदकारेक मट पेन्नन्न बे ई कियमिन एया तम ओरलोसु देसे बेलुवाय तव विनाडी तुनाई हैरी पेउस के गोरहेंड हिनाव ऐतर एदिया नतेक हिंद ओन नेवत दिवेयन्नट विय हर्मायनी डंबलडोर तुमा दोरवाहन इसेल्ला अपने रोहल लंशेट यागन बेरुनु मुकुद वेन्नी मटे गेन कल्पना करन्न ओन्ने हर्मायनी दुखिन कियमिन नेवत तम ओरलोसु देसे बेलुवाय तव विनाडियाय रोहल अंशेट एतुलुवन कोरिडोवट ओन प्रविष्ट वी तिबिन हरी मट डंबलडोर तुमा एनवा एहेनवा यमु हरी ओहु कोरिडोव दिगे वेगेन दिवाह दोर विवृत विय डंबलडोर तुमागे पिटपैत्त दिस्विय मम दोर वहान्नाय हेदुवे ओहो कियनु एसिना देन मध्यम रात्रियट विनाडी पहाई मिस ग्रेंजर तुंवरक करकुवा नाम हारी गुड लक डंबलडो तुमा पिटतट पेमिन दोरवसा एय अगुलु दमीम सदहा मैजिक जस्टी अतट गत्तेय हैरी सह हर्मायनी इदिरियट दिव गियह रिदी उडु रेवुलट यटिन सिनहवक दिस्विय ओहो सेमिन कीवे अपे कला हैरी हति दमविन कीवे सीरियस किया बकबी की पेटी ने कला डंबलडोर तुमा मोहने पुरुल सिनहवक मतुविया बोहो मोहदाय मम हितनवा इन पसु ओहो यम किसी हंडक ऐसे नहीं दे विमुसली मत विया होदाय अतुलटे अन्ना मम ओब अतुलटे गिये पसु दोर वाहन नाम हैरी सह रोन निदन कामरे टे अतुल विया रोन के ऐंद हैरुनु विट सेसु ऐंदन हिस्वति बिन हर्मायनी सह हैरी कलुवरेम तम तमंगे ऐंदन वलट नेगगत्थ हर्मायनी होराय तुर तम लोगु तुलट दमा गत्ताय ईलंग मोहते मैडम प्रॉम्फ्रे तम कार्यालयं पिटतट पेमिनियाय प्रधानाचार्य तुमा गियात दैन मट अवसर तियेनवद मगे लेड्डु बलन्न अय सिटीये तदबल लेस कोपेट पत्वय हैरी सह हर्मायनी सितुवे तमंट देनु लबन चॉकलेट पेति किसी कथावक नैतिव लबा गैनीमटय मैडम प्रॉम्फ्रे ओन एवा कानतेक ओन असलम रेंदी सिटियाय एत हैरीट एय गिल गैनीमट अपहासु विय हैरी सह हर्मायनी सवन दीगिन सिटियोय दिदेनाम सिटिये महत्से कंपनीट पत्वय इनपसु दिदेनाम तमंट दिनुलेपु सिव्वनी चॉकलेट पेत्तद मैडम प्रॉम्फ्रेगिन लबागत्थ
ඒ සමගම තමන්ට ඉහලින් යම්කිසි කෝපාවිෂ්ඨ ගෙරවීමක් ඔවුන්ට ඇසුනේය. ඒ මොකද්ද? කලබලයට පත් වූ මැඩම් ප්‍රොම්ෆ්‍රේ ඇසුවාය. දැන් ඔවුන්ට කෝපාවිෂ්ඨ හඬක් ඇසෙන්නට විය. මැඩම් ප්‍රොම්ෆ්‍රේ දොර දෙසට නිත්‍යවම සිටියාය. ඇත්තටම මේ අය මගේ ලෙඩ ඔක්කොම අවදි කරවයි. උන් මොනවද මේ කරන්නේ? කටහඬ ලඟ ලඟව ඇසෙන්නට විය. ඔවුන් කියන්නේ කුමක්ද ඒ තීරුම් ගැනීමට හැරි උත්සාහ කළේය. ඌ අපරේට් වෙන්න ඇති සෙවරස්. අපිට තිබ්බේ ඌ සමග ආරක්ෂාවට තව කවුරු හරි කාමරේ රඳවා යාමටයි. මේ පූත සැලවුනාම ඌ අතුරුදහන් වුණේ නෑ. ස්නේප් ගිගුරුවේය. දැන් දැන් ඔවුන් ලඟ ලඟව එනු ඇසෙන මේ මන්දිරය තුර කාටවත් එහෙම අපරේට් වෙන්න හෝ ඩිසපරේට් වෙන්න බෑ. සෙවරස්, සාධාරණව කල්පනා කරන්න. හැරිමේ රෝහල් අංශේ බියතුරු දාලා හිර කරලයි ඉන්නේ. රෝහල් අංශයේ දොර බලෙන් විවෘත කරන ලදී. ෆජ්, ස්නේප් සහ ඩම්බල්ඩෝතුමා වේගවත් ගමනින් වාට්ටුවට ඇතුළු වූහ. ඒ පිරිස අතරින් කලබලයක් නැතිව සාන්තව සිටියේ ඩම්බල්ඩෝතුමා පමණි. ඇත්ත වශයෙන්ම පෙනුනේ එතුමා මෙම සිද්ධියෙන් ලොකු තෘප්තියක් ලබන බවය. ෆජ් කෝපයට පත්ව සිටි අතර ස්නේප්ද ඔහු අසලින් සිටියේය. ඇත්ත කියනවා පොට. ඔහු තප්පුලෑවේය. තමුසෙ මොනවද කළේ ප්‍රොෆෙසර් ස්නේප්? මැඩම් ප්‍රොම්ෆ්‍රේ සිහින් හඬින් කියවාය. තමුන් පාලනය කරගන්න. මේ ස්නේප් මෙහෙ බලනවා, සාධාරණ වෙන්න උත්සාහ කරනවා. ෆජ් කීවේය. දැක්කානේ මේ දොර ඉපියතුරු දාලා වහලයි තිබ්බේ. මුං උදව් කළා ඌට පැනයාමට. ඒක මම දන්නවා. ස්නීප් කෑගැසුවේ හැරි සහ හර්මෝනි දෙසට අත දිගු කරමිනි. ඔහුගේ මුහුණ කෝපෙන් වියරු වැටී තිබෙන ඔහු කෑගැසූ වේගයට කටින් කෙළබිඳු පිටතට විසිවිය. සංසුන් වෙන්න. ෆජ් උස් හඬින් කීවේය. තමුසේ කියවන්නේ පිස්සු විකාර. ඔබතුමා පොට ගැන දන්නේ නෑ. ස්නීප් වේගවත්ව කීවේය. මූ ඒක කළා. ඔව්, මම දන්නවා මූ ඒක කළ බව. ඔය ඇති සෙවරස්, ඩම්බල්ඩෝතුමා සංසුන්ව කීවේය. තමුසේ මොකද්ද කියන්නේ කියලා හිතා බලනවා. මේ දොර මේට විනාඩි 10කට පෙර ඉබියතුරු දමා වසාගිය ආකාරයටම තියෙනවා. මැඩම් ප්‍රොම්ෆ්‍රේ, මේ ළමයි ඇඳෙන් බැස්සද? සත්තකින්ම නෑ. ඒ මැඩම් ප්‍රොම්ෆ්‍රේ ස්ථිරවම කීවාය. ඔබතුමාගේ මොහොතේ ඉඳලා මම මේ ළමයි සමගම හිටියා. ඉතින් ඔන්න ඕකයි තත්වය සෙවරස්. ඊ ඩම්බල්ඩෝතුමා සෙමෙන් කීවේය. තමුසේ කියන්නේ හැරි සහ හර්මෝනි එකම වෙලාවට තැන් දෙකක හිටියා කියන එකද? තව දුරටත් මේ ළමයින්ට කරදර කිරීමේ තේරුමක් නෑ. ස්නේප් කරගියා ගැනීමට දෙයක් නොමැතිව බලා සිටියේය. ඔහු ෆජ් දෙසද, තම දෙනෙත් කපටිකමක් සඟවාගෙන සිටින ඩම්බල්ඩෝතුමා දෙසද මාරුවෙන් මාරුවට බැලුවේය. ස්නේප් කෝපයෙන් ආපසු හැරුණේය. ඔහුගේ ලෝගුවේ වාටිය කැරකී ගියේය. ඉන්පසු ඔහු කඩා බිඳගෙන වාටුවෙන් පිටවිය. මිනිහා හොඳටම අප්සෙට් වෙලා වගේ. ෆජ් කීවේ ස්නේප් දෙසට ඉඟි කරමිනි. මම ඔබ වුණා නම් මම එයා ගැන පියවරක් ගන්නවා ඩම්බල්ඩෝ. නෑ නෑ, එයා අප්සෙට් වෙලා නෑ. ඩම්බල්ඩෝතුමා සෙමෙන් කීවේය. එයා ලොකු බලාපොරොත්තු කඩවීමකට ලක් වුණා. එයාගේ විතරක් නෙවේ, බලාපොරොත්තු කඩ වෙලා තියෙන්නේ ඩේලි ප්‍රොෆිට් පත්‍රයෙන්. හෙට ශේස්ත්‍රයේ ඇවිදලා ගවේෂණය කරලා වාර්තාවක් සපයන්න කණ්ඩායමක් එවන්න බලාපොරොත්තු වෙනවා. අපි බ්ලැක් හොඳට කොටු කරගත්තා. ඒත් එයා ලිස්සලා ගියා ආදා වගේ අපේ ඇඟිලි අතරින්. දැන් ඉතින් මේකෙන් ගැලවෙන්න තියෙන එකම ක්‍රමය තමයි හිපොග්‍රිෆ් පලායාම පිළිබඳ කාරණාව. කවුරුත් මට සමච්චල් කරයි, හැමෝම මට සිනාසෙයි. හොඳයි, කොහොම හරි මම ගිහිල්ලා අමාත්‍යංශය දැනුවත් කරන්න ඕනේ. එතකොට භූතාරක්ෂකයෝ? ඩම්බල්ඩෝතුමා ඇසුවේය. මම හිතනවා උන් පාසල් භූමියෙන් ඉවත් කරයි කියලා. ඔව් ඔව්, උන් යන්න ඕනේ. ෆජ් කීවේ අතීරණයට පත්ව තම කෙස් අතරින් ඇඟිලියාමිනි. මම නම් කවදාවත් හිතුවේ නැහැ උන් මේ අහිංසක ළමයකුට උන්ගේ හාද දෙන්න උත්සාහ කරනවා කියලා. උන් සම්පූර්ණයෙන්ම පාලනයෙන් මිදිලා. අද රෑම මම උන් ආපසු ඇස්කබෑන් බලා පන්නනවා. සමහර විට අපි බලමු පාසල් පරිසරයේ ගේට්ටු අසල මකරුන් රඳවන්නට. හැග්‍රිඩ් නම් ඒ යෝජනාවට එක පයින්ම කැමති වෙයි. ඊ ඩම්බල්ඩෝතුමා කීවේ කටපුරා සිනාසෙමින් හැරි සහ හර්මෝනි දෙස බලමිනි.
ඔවුන් වාට්ටුවේ දොරටුවෙන් පිට වූ වහාම මැඩම් ප්‍රොම්ෆ්‍රේ විගසවිත් නැවත දොරට ඉබියතුරු දැම්මාය. තමාටම කෝපෙන් කිසිවක් මුනුමුණු ගාමින් ඇය ආපසු තම කාර්යාලයට ගියාය. වාට්ටුවේ අනෙක් කොනෙන් යම්කිසි වේදනාත්මක හඬක් ඇසින රොන් අවදි වී ඇත. ඔහු ඇඳේ වාඩි වී හිස කසමින් වටපිට බලනු ඔවුන් දුටු ආහව. මොකද වුනේ? ඔහු වේදනාත්මක ස්වරයෙන් ඇසුවේය. හැරි, ඇයි අපි මෙහෙ ඉන්නේ? කෝ සීරියස්? කෝ ලූපින්? මොකද්ද මේ සිද්ධ වෙන්නේ? හැරි සහ හර්මයිනි එකිනෙකා දෙස බලාගත්හ. ඔය තේරුම් කරන්න. ඒ හැරි කියවේ තව චොක්ලට් පෙත්තක් මූතුලට දමාගන්නෙමි. පසුදින මධ්‍යානයේ හැරි රොන් සහ හර්මයිනි රෝහල් අංශයෙන් පිටතට පැමිණි විට දුටුවේ සම්පූර්ණයෙන්ම ජනශූන්‍ය වූ මන්දිරයකි. ඒ දිනවල පැවති දැඩි උෂ්ණත්වය නිසාද, එමෙන්ම විභාග අවසන් වී තිබූ නිසාද, සියල්ලෝම නැවත වරක් හොක්ස්මීඩ් බලාචාරිකාවක් සඳහා ගොස් තිබෙන රොන්ටද හර්මයිනිටද එහි යාම පිළිබඳ ආශාවක් ඇති නොවීය. ඒ නිසා තිදිනාම පසුගිය රාත්‍රියේ සිදු වූ අති විශේෂ සිදුවීම් පිළිබඳ කතා කරමින් උද්‍යානයට ගියෝය. ඔවුන්ගේ සිත තුළ තිබූ කුකුස වූයේ සීරියස් සහ බක්බීක් ඒ වන විට කොහේ ගොස් ඇද්ද යන්නයි. මෙව අයිනිය වාඩි වී සිටින විට විශාල දැල්ලෝ ජලය මතුපිටට පැමිණ උන්ගේ ඉස්කෙන්දී අලස ලෙස ජල තලයෙන් මතුපිටට දමා ඒ මේ අත යවනු ඔවුන්ට දක්නට ලැබෙන. ඉදිරිපස වැවුතාවෝල දෙස බැලූ හැරීට තමන් කියමින් සිටිදය අමතක විය. පසුගිය රාත්‍රියේ ගෝනා ජලතලය තරණය කරමින් තමා වෙතින් ඉවතට ගිය අයුරු හැරි ඉදිරියේ මැවී පෙනෙන්නට විය. එසේ සිටින විට ඔවුන් මතට සෙවනැල්ලක් වැඩුණු අතර එම සෙවනැල්ල කාගේද හිස ඔසවා බැලූ අතර ඔවුන් දුටුවේ මේස රෙද්දක් තරම් ප්‍රමාණයේ විසල් ලේන්සුවකින් මුහුණේ දාඩිය පිසදම්මින් සිටින හැග්‍රීට්ය. ඔහු තමන් දෙස බලා සිටිනු ඔහු දුටුවාහ. ඊයේ රාත්‍රියේ සිදුවූ දෙය මම සතුටට පත් වුණේ නෑ. ඔහු අතෘප්තිකර ලෙසකින් කීවේය. මම කියන්නේ බ්ලැක්ගේ නැවත පලායාම සහ අනෙක් දේ. ඒත් මගේ හිතට සහනයක් තියෙනවා. හේතුව දන්නවද? මොකද්ද? ඒ ඔවුන් ඇසුවේ කිසි දෙයක් නොදන්නා අයුරිනි. ඇයි දන්නේ නැද්ද? ඔහු කීවේය. බීකි බේරිලා ගියානේ. දැන් එයා නිදහස්. එයා වෙනුවෙන් ඊයර ඇමුළුල්ලේම මම පාටි දැම්මා. ෂා, ඒක නියමයි. හර්මයිනි කීවේ රොන් සිනාවෙන් ඔන්න මෙන්න කියා සිටි නිසා ඔහු දෙස රවා බලමින්. ඔව්, උන්ට එයා හරියට ගැට ගහන්න බැරි වෙන්න ඇති. ඊ හැග්‍රිඩ් කීවේ පිට්ටනිය දෙස සතුටින් බලමිනි. ඒත් මම බයේ හිටියේ ඊයේ රාත්‍රියේ එයා ප්‍රොෆෙසර් ලූපින්ටවත් හවු වුණාද කියලා. ඒත් ලූපින් කියනවා එයා ඊයේ රාත්‍රියේ මුළුල්ලේම කිසිම කෑමක් ගත්තේ නැහැ කියලා. මොකක්? හැරි විකස ඇසුවේය. මං කියන දේ විශ්වාස කරන්න. ඊ හැග්‍රිඩ් කීවේ කටහඬ බාල කරමින් වටපිට බලමිනි. මම හිතුවා මේ වන විට කවුරුත් මේ රහස දන්නවා ඇති කියලා. දන්නේ නැද්ද? ස්නේප් ස්ලිදරින් ළමයින් ඔක්කොටම කියා තියෙනවා අද උදේ ප්‍රොෆෙසර් ලූපින් වෙයවුල්ෆෙක් බව. හරිද? එයා ඊයේ රාත්‍රියේ නිදැල්ල ගිහිල්ලා තියෙනවා. ඒත් එයා දැන් බඩු පැක් කරනවා. එයා බඩු පැක් කරනවා? හැරි කුතුහලයට පත්වෙමින් ඇසුවේය. ඒයි? එයා යන්නයි හදන්නේ. ඒ හැග්‍රිඩ් කීවේ මේ බව හැරි නොදැන සිටීම පිළිබඳ මවිත වෙමිනි. අද උදේ එයා කළ පළවැනි දේ තමයි තම තනතුරෙන් ඉල්ලා අස්වීම. එයා කියනවා සමහර විට ඒ දේ නැවත සිදුවෙයි, ඒ නිසා භයානකයි කියලා. හැරි දනි පනිගා නැගී සිටියාය. මං එයා බලන්න යනවා. ඊ ඔහු රොන්ට සහ හර්මයිනිට කීවේය. ඒත් එයා ඉල්ලා අස්වෙලා නම් අපිට කරන්න දෙයක් ඉතුරුලා නෑ නේද? ඒකර කමක් නෑ, මට යා මුණ ගැහෙන්න ඕනේ. කොහම වුණත් ඔයාල මෙතනම ඉන්න, මං ඔයගොල්ලන් මෙතනදීම හම්බෙන්න. ලූපින්ගේ කාර්යාල දොර විවෘතව තිබින. ඒ වන විටද ඔහු බොහෝ දේ පෙට්ටිවල අහුරා තිබින. ග්‍රින්ඩිල්ලෝ සතුන් දමා තිබූ හිස් ටැංකිය ඔහුගේ පරණ වීකිය සූට් කේස අසල විය. එම සූට් කේසයද බොහෝසේ පිරී තිබෙන. ලූපින් තම මේසය මත තිබූ යමක් වෙත නැඹුරුව සිටියේය. හැරි දොරට තට්ටු කරන විට ඔහු හිස ඔසවා බැලුවේය. මං දුටුව ඔබ එනවා. ඊ ඔහු සිනහවකින් මුව සරසාගෙන කියමින් මේසේ මත ඔහු බලමින් සිටි ලේඛනය පෙන්විය. එය මං පහරන්නන්ගේ සිතියම විය. මට මේ දැන් හැග්‍රිඩ් හම්බුණා. හැරි කීවේය. එයා තමයි මට කිව්වේ ඔබ ඉල්ලාසුනා කියලා. ඒ කතාව බොරුවක් නේද? නෑ හැරි, ඒ කතාව ඇත්ත.
लूपिन कियमिन मेसे लाचु ऐर ऐ ऐति दे पिटतर गैनी मटविया ऐ हैरी ऐसुवेया माया अमत्यंक्षे अमत्यतुमा अब सीरियस रुदाव कला के ला विश्वास करान निन्ने ऐ मने द लूपिन दोरवेतकोस ऐ वैसुवेया ने महाचार डंबल्डो तुमा समातुना अमत्यतुमाट ऐ तुगानवान मम उत्साह कले ओबला के जीवित बेरा गान बाबा ओह सुषमा खेलमिन की वेया एक तमाई सेवरस एल्ले नहिटिया अंतिम पितरु कहा मां हितना मर्लिन सम्मान ओहट अहिमिवीम ओहुगे हितर बलपयावा तादिन ए निसा एया अद उदे हम्बिंग उदे ते मेसेद एलिकला मां व्यावुल फे पावा ओबे अन्ने ए निसा मनोवे हरी की वेया लूपिन वेदना सहगतव सिना सुनेया हेट मे वेला वन विट दिमापियन विसिन एवन बासन मेहट लांगावे ए दिमापियन क्यमति वेने का अक्ने है व्यावुल फेकु तमांगे दरुवंट उगन्नीम पिलिपंदव हैरी ए पिलिगेनी में एत्तक तीरमा ये रात्रिये वुनात मा विसिन ओया कौरुवारी हपा खानट इड दिबुना ए नेवत वाराक सिदु वेन्नट इड तियन्न बै अपने मेतेक हिटिय डाकाट्स पिलिपंद होंदम महाचार्यवरया ओबई हैरी कीवे यान्नेपा लूपिन हिस देपसर सैलुआ मिस कथा नोकले ओह दिगिन दिगटम तमला चुहिस्करमिन सिटिए हैरी लूपिन नमत्वा गनीमट वडा होंद तारकया पिलिबंद कल्पना करमिन सिटिए दी लूपिन कथा कले मट प्रधानचारुतमा अद उदे की उदे मट तेरुम गया हैरी ओब इये रात्रिये जीवित विशाल गणन बेरगत्ता केला ममत यमक पिलिबंद आडंबर वेनवनम ओब इगिनेगेन थियन प्रमाणे सबंधवाय ओयागे पेट्रोनस के पिलिबंदव कियान्न ए पिलिबंदव ओब कोहमद दान्नी हैरी एसुवे विमतियेनी डिमेंटर्स लव आपसु एलवन्न पुलुवन वेन बलयक नै हैरी पेरदिन रात्रिये सितुदे पिलिबंद हैरी लूपिन्ट कीवेय लूपिन नवत सिनासेनट विय औ ओबे पियतुमा विस्मारु करगत सैम अवस्थावकम गोनेक बवट पत्तुना ओहु कीवेय ओया हितुवा हैरी एनिसा तमाई अपियाट प्रोंग्स केला किवे लूपिन इतिरिवी तिबु पोद्देक तुनत सूट केसेट एबुएय इंपसु मेसे लाच्चु वसा हैरी देस बेलुएय मेन मेक मामा इये रात्रे गेनावे श्रेकिन श्रेक केकें ई कियमिन लूपिन हैरीट अधिसिका बाय आपसु दुन्नेय इंपसु ओहु मदक पसुबा सिटिएय इंपसु मेरोडर सितियम हैरीट दुन्नेय मम तवदुरटत ओबे आचार्यवरयक नोवे एनिसा मेक आपहु ओबट तीम पिलिबंदव दोसाक मम दाकिने ने मेकिंग दैम्मट वेडक ने एत ओबटत रोंटत हमोनिटत अनागतेदी मेक प्रयोजनवत वेई हैरी सितियम अतटगेन सिनहवकिन ओहुट संग्रह कलेय ओब किव्वा मोनी वर्मटेल पैडफुट सह प्रोंक्स माहट होरो मुगवलिन पिटतट यामट उदव करनवा केला ओब किव्वा ए हास्यजनक अदहसक्य केला एक एहेम तमाई कियमिन लूपिन सूट केसे वसीमट उत्साह करमिन कीवेय मंदिरेम पिटतट होर पारवल एकक्वत होया गनीमट नहेकी उरानम जेम्स ट एय पसुतेविल्लट हेतुवक वेन्न तिबुना यमेक दोरट तट्टु करुन एसिन हैरी हनिक मेरोडस मैप एकद अदेसी कबायद तम साक्कोट ओबागत्तेय ए महाचार्य डंबल्डो तुमा विय हैरी एह सिटिनु देख इतुमा विस्मयट पत नोविय ओबे करत्तय गेट्टुव लग तियन वारेमस ओहो कीवेय बहुम स्तुति प्रधानाचारुतुमनि लूपिन तम पेरनि सूट केसेद ग्रिंडिलो सतुन दमा तिबु हिस टैंकियद दैतट गत्तेय इतिं आयबोन हैरी ओहो सिनावकि मूसरसागेन कीवेय ओयाट उगन्वीम मट महत् सतुटक् वुना अपि अय कवदा हरि मुन गहेवि किला मा हितनवा एतकं मिस्टेफ मैनेज प्रधान चरुतमणि मासम गेट टू लांगर फेमिनियमट अवसि ने मट थानियम यान्न पुलुवां हेकि पमन विकसिन मेतनेन पिटवीमट लूपिंट अवसि बव हैरिट सिथिन एहेनां रेमस डंबल्डो तुमा कीवेय लूपिन दकुनते तिपु ग्रिंडिलो टैंकिये बिमतबा अत्र अत दुन्नेय इनपसु अवसान वरट हैरिट हिसनम आचार कोट इक्मन गमनिन लूपिन कार्यालयेन पिटतर पेमिनियेय हैरी ओहुगे हिस पुटुए वाडीवी सोबर सितिन युतुव बिम्बला गत्तेय दोर वेसेन हंड एसिन हिस ओसवा बेलू हैरी दुटुवे तमन देस तामत बलासिरिन डंबल्डो तुमाय
ඇයි ඔබ මන කනගාටුවෙන් හැරි? ඔහු සෙමින් ඇසුවේය. ඊයේ සිදු කාරණා සියල්ල බැලුවම ඔයා ඉන්න ඕන බොහොම අභිමානයෙන්. ඒකෙන් කිසිම වෙනසක් වුණේ නැහැ. හැරි සොවින් බරව කීවේය. පැටගරු පැනගත්තා. කිසිම වෙනසක් වුණේ නැහැ. ඩම්බල්ඩෝ තුමා සෙමින් ඇසුවේය. ඒ නිසා ලෝකෙම වෙනස් වුණා හැරි. සත්‍ය හෙළි කරන්න ඔබ උදව් වුණා. ඔබ අහිංසක මිනිසෙක් දරුණු ඉරණමකින් කලව ගත්තා. හැරීගේ මතකයට යමක් පැමිණියේය. මෙතෙක් සිදු වී ඇති දේට වඩා දරුණු සහ භයානක ප්‍රොෆෙසර් ට්‍රිලෝනිගේ අනාවැකියක් පළ කළේ එසේය. මහාචාර්යතුමනි, ඊයේ මම අද්භූත බලයෙන් අනාවැකීමේ විභාගයට ලියමින් සිටින විට ප්‍රොෆෙසර් ට්‍රිලෝනි ඉතා අමුතු ආකාරයට හැසිරුණා. එහෙමද? ඩම්බල්ඩෝ තුමා කීවේය. ඔබ කියන්නේ සාමාන්‍ය ආකාරයට වඩා වෙනස් කියලාද? ඔව්. එයාගේ කටහඬ බොහොම ගැඹුරු වුණා. ඇස් දෙක උඩුවතර කැරකී ගියා. එයා කීවා මධ්‍යම රාත්‍රියට පෙර වෝල්ඩිමෝඩ්ගේ සේවකයා ආපහු එයා ආපසු බලයට පත් කිරීමට උදව් කරනවා කියලා. හැරි ඩම්බල්ඩෝ තුමා දෙස බැලුවේය. ඉන්පසු එයා ආයේ යථාතත්වයට ආවා. එයා කිව් කිසිම දෙයක් එයාට මතක තිබුණේ නැහැ. එයා ඇත්තටම අනාවැකියක් පළ කළාද? ඩම්බල්ඩෝ තුමා හැරි දෙස බැලුවේ මද උනන්දුවක් ඇතිවය. මම හිතනවා ඒක එහෙම විය යුතුයි කියලා හැරි. ඊ ඔහු බර කල්පනාවකින් යුතුව කීවේය. ඔයාට තේරෙනවා ඇති. එයා සත්‍ය අනාවැකි දෙකක් පළ කළා තියෙනවා. මම එයාට වැටුප් වැඩවීමක් දිය යුතුයි. ඒත් හැරි කීවේය. ඩම්බල්ඩෝ තුමා මෙපමණ බැරෑරුම් දෙයක් මෙපමණ සෑල්ලුවකට ගත්තේ කෙසේද? හැරි සිතුවේය. ඒත් මම පැටිගරු ඝාතනය කිරීමෙන් සීරියස් සහ ප්‍රොෆෙසර් ලූපින් වැළැක්වුවා. ඉතින් වෝල්ඩමෝට් ආපහු ආවොත් වැරදිකාරයා වෙන්නේ මමයි. ඒක එහෙම වෙන්නේ නැහැ. ඊ ඩම්බල්ඩෝ තුමා නිවිසනසිල්ලේ කීවේය. හෝරා යතුරෙන් ඔයා පාඩමක් උගත්තේ නැද්ද හැරි? අපේ ක්‍රියාවල ප්‍රතිඵල බොහොම සංකීර්ණයි. බොහෝ සේ විවිධයි. ඒ නිසා අනාවැකි පල කිරීම ඇත්ත වශයෙන්ම බොහොම අමාරු කාර්යයක්. ප්‍රොෆෙසර් ට්‍රිලෝනි මේ බව ඔප්පු කරන්නට ජීවමාන සාධකයක්. ඔබ පැටිගරුගේ ජීවිතය බේරා ගැනීමෙන් කළේ බොහොම උදාර ක්‍රියාවක්. ඒත් ඒ නිසා ආපහු වෝල්ඩිමෝඩ් බලයට පත්වෙනවා. පැටිගරු තම ජීවිතය බේරා දීම පිළිබඳව ඔබට ණය ගැති. ඔබ වෝල්ඩිමෝඩ් වෙත යවා තිබෙන්නේ ඔබට ණය ගැති සහායකයෙක්. එක් මායාකාරයෙක් තවත් මායාකාරයෙක්ගේ ජීවිතය බේරාගත් විට ඔවුන් දෙදෙනා අතරේ බැඳීමක් ඇති වෙනවා. මට බොහොම සැකයි හැරි පොටර්ට ණය ගැති සේවකයෙක් බාර ගැනීමට වෝල්ඩිමෝඩ් සතුරු වේද කියන එක පිළිබඳව. මට පැටිගරුව එක්ක කිසිම බැඳීමක් තබා ගැනීමට අවශ්‍ය නැහැ. හැරි කීවේය. ඌ මගේ දෙමාපියන් පාවලා දුන්නා. මේ අවස්ථාව මායා ශිල්පයේ ඉතාම ගැඹුරු සංකීර්ණ අවස්ථාවක් හැරි. ඒත් මා කියන දේ විශ්වාස කරන්න. තමා පැටිගරුගේ ජීවිතය ගැලවීම සම්බන්ධයෙන් තමන් සතුටු වන මොහොතක් අනාගතයේදී එන්න පුළුවන්. ඒ මොහොත කොයි අවස්ථාවක එළමෙයිදයි හැරි සිතීමට විය. හැරි සිතන දේ ඩම්බල්ඩෝ තුමාට අවබෝධ වූවාසේය. මට ඔබේ පියතුමා හොඳින් දැන සිටියා හැරි. ඒ ඔහු හොග්වොට්ස්වල් ඉන්න විටත් එයට පසුවත්. ඔහු කීවේය. එයා වුණත් පැටිගරුගේ ජීවිතය බේරගන්නවා. මට ඒ බව නිසැකයි. හැරි ඔහු දෙස බැලුවේය. තමා මේ බව පැවසූහොත් ඩම්බල්ඩෝ තුමා සිනා නොවනු ඇතැයි හැරි සිතුවේය. ඉහිරෑ මං හිතුවා මගේ පෙට්‍රොනස් එකේ හැටියට ආවේ මගේ තාත්තා කියලයි. මේකයි මං මාවම දැක්කා. එයා වැව්තාවුල්ලේ ඉන්නවා. ඒ මගේ තාත්තා විය යුතුයි. මං හිතන්නේ මං දැක්කේ එයා කියලයි. එයාට එහෙම වෙන්න ඉඩ තියෙනවා. ඩම්බල්ඩෝ තුමා කීවේය. මේ බව ඔබ ඕන තරම් අහලා ඇති. ඒත් මම නැවත කියන්නේ ඔයා ජේම්ස්ගේ කපාපු පළුව ඔයාගේ ඇස් පමණයි වෙනස්. ඔයාට තියෙන්නේ අම්මගේ ඇස් හැරි. හැරි හිස සෙලවීය. ඒ මගේ තාත්තාය කියා සිතන එක බොළඳ ක්‍රියාවක්. මම දන්නවා මගේ තාත්තා මිය ගිහින් කියලා. ඔයා හිතනවද අපි ඇත්තටම ආදරය කරන අය මිය ගිය පසු අපි හැරදමා යනවා කියලා? ඔයා හිතනවද අපිට කරදරයක් විපතක් වූ විට මුලින්ම මතක් වෙන්නේ ඒ අය නොවෙයි කියලා? ඔබගේ පියා ඔබ තුළ ජීවත් වෙනවා හැරි. එපමණක් නොවේ. ඔයාට එයාගේ උදව් ඕනේ වූ විට එයා ඔබට පෙනී සිටිනවා. එහෙම නැතිනම් කොහොමද විශේෂ පෙට්‍රොනස් එක ඔබ ඇති කරගත්තේ? ප්‍රොන්ක්ස් නැවත ඊයේ රාත්‍රියේ ආවා. ඩම්බල්ඩෝ තුමා කී දේ අවබෝධ කර ගැනීමට හැරිට මද වේලාවක් ගියේය.
एगोल्लो एनिमे गसु हेटी ये रात्री ये सीरियस माटा क्यों हुआ? डंबल्डो तुम्हां कीवे सिनावा किन मुआ सरसा किन्या? एक महाविशाल दक्षतावाक माटा नदन नट ऐसे किरी म सुल परु दक्षतावाक नोवे इतकोट माटा मता कुना ओबे पेट्रोनस रेवेनक्लो निवासे सामगत्तिबु क्विडिच तारंगे दी ओबगे पेट्रोनस कोहमद मेलफोय महतार पहार दुन्नी केला एनिसा हैरी ओब ओबगे पियोतुमा ये रात्री दुटवा हैरी ओब दुटवे या ओब तुला सिटन बावाई इनपसु डंबल्डो तुमा कार्यालय पिटव गिये हैरी मानसिक अवलकट पात करमिनी सीरियस बकबीक सह पेटिग्रू अतुरुधान वु रात्रिये हॉगवर्ट्स पासल परिसरे सिद्धु सत्य सिद्धिय हैरी रोन सह हर्मायनी महाचार डंबल्डो तुमा हैर अन किसिवेकुत दन सिटिये नेत वार अवसानयट लंगावेत्म एम सिद्धुवीम पिलिबंदव नोएक आकारे कटकथा पासल तुल पेतिर गियत ए किसिवक सत्य सिद्धि आसन्नयट हो भेमिनिये नेत ब्लैक बीक पलायाम पिलिबंद मेलफोय वीरु वेटी सिटियेय ओह सिता सिटिये हैग्रिड कुमक हो उपर वेट्टियक योदा हिपोग्रिफ आरक्षक स्थानयक करा कैटोगोस एतिबावाय पासले सतुन बलागन्ना तेनेत्ता विसिन्म तमंट सह तम पियाट कोका पेन्नीम पिलिबंदव ओह वीरु वेटी सिटियेय पर्सी वीस्लिट द सीरियस के पलायाम संबंधयेन कीमट बोहो दे तिबिन मट अमातांक्षे पत्वी मक्लबागा नहकेवरोत माया कटेदु संबंध नीति क्रियात्मक किरीम पिलिबंद बोहो योजना इदिरिपात करनवा ई ओहो कीवे तमंट सवंदेन एकम तैनेत्तियवु तम पेन्वतिय पेनिलोप्टेय देशगुणिक तत्वय इता यहावत्तुवद वातावरणय इता प्रीतिदायकवद सीरियस निदास करा पियंबा यामट तमा विशाल दायकत्वयक दरू बवद दन सिटियेय पासल वारावसानेट लंगावन विट हैरी सिटिये तदबल चित्त पीडावकट पत्वय प्रोफेसर लूपिन पासल हरयाम पिलिबंद कनगाडुवट पत्वे सिटि एकम तेनत्ता ओहु पमनक नोवे अंदुरु मायावंट विरुद्धव कटयुतु किरीम इगिनीम पंतिये सिटि हैरीगे मितुरु मितुरुयो सियल्लोम प्रोफेसर लूपिन पासलेन इवत्वी याम पिलिबंद सिटिये दडि कनस्सल्लेनि लबनावृद्ध अपिट कावुरु गान्नन्नेद शेमस फिनिगन कीवे पसुतेविल्लेनि समहार विट लेबन वावुलेक्वेन्नत बैरी ने डीन थॉमस कीवे हैरीगे मासट वदयक वी तिबुनि प्रोफेसर लूपिनगे इल्ला अस्वीम पमनक नोवे प्रोफेसर ट्रिलोन विसिन पलकरन लद अनावेकी पिलिबंदवद ओहुट अमतक किरीमट नोहेकि विय देन पेटिग्रू सिटिन्ने कोहेदैयि ओहुट कल्पना किरीमट विय ओहु तेनटमत वोल्डेमोर्टगे रेकवरण यटतट पत्व एत එහෙත් හැරිගේ හිතට වද දුන් ප්‍රබලතම ගැටලුව වූයේ ආපසු ඩර්ස්ලියාගේ නිවසට යාමට සිදුවීමයි. තමා මින්මතු ජීවත් වන්නේ සීරියස් සමග බව සිතමින් ගත කළ ඒ සුන්දර පැය භාගයක කාලය පිළිබඳ හැරි සිහිපත් කළේ හදපිරි සතුටිනි. ඔහු තම පියාගේ සහ මවගේ ඊතා හිතවත් මිත්‍රයාය. එවන් පුද්ගලයෙකු සමග ජීවත් වීම තම පියා සමග ජීවත් වීම පමණටම සතුටුදායක වනු ඇත. සීරියස් පිළිබඳ කිසිම තොරතුරක් නොලැබීමද සුබදායක කරුණක් නොවේ. ඒ නිසා ශෝකයෙන් බර වූ හදවතින් යුතුව හැරි සිතාගත්තේ සීරියස් නැවත කොහේ හෝ සැඟවි ඇති බවයි. ඒ නිසා තමා සිහින මවමින් සිටි සොඳුරු රැකවරණය දැන් සිහිනයක් පමණක් බවට පත්වී ඇති බව හැරි තේරුම් ගත්තේය. वारे अवसान दिनिये विभाग प्रतिपाल पिटविय रोन सह हर्मायनी सैम विषयकिन्म समत्वी तिबिन रहस औषध संयोग विषयेन्द तमन समत्वी तिबीम हैरिट विस्मयक् विय तमा एम विषयेन असमत् नोकिरीमट डंबल्डो तुमा यम किसि बलपैमक स्नेप वेत यदुवेद यन सकियक हैरी तुल मतविय पसुगिय सतिय तुल स्नेप विसिन हैरी केरेहि दक्वन लद आकल्पय इता नपुरिय ස්නේප් තමන් කෙරෙහි දක්වන ලද කුරිරු බව ඉන් ඔබට වර්ධනය නොවනු ඇතැයි හැරි සිතුවද ඒ ආකල්ප අනිවාර්යයෙන්ම පසුගිය සතිය තුළ තවත් වර්ධනය වී ඇති බව හැරිට හොඳින් තේරුම් ගියේය. හැරි ඇස ගැසුණු සෑම මොහොතකම ස්නේප්ගේ තොල කුරිරු ලෙස නොපිටට පෙරළෙනි. එපමණක් නොව එසේ වූ සෑම අවස්ථාවකම ඔහු තම දෑත් ඇඟිලි දිග ඇරියේ ඇකුළුවේ හරියටම හැරීගේ ගෙල මිරිකන ඉරියව්ව පිළිඹු කරමිනි. පර්සිට තමා බලාපොරොත්තු වූ නිව්ට් උසස් සාමර්ථයක් ලැබී තිබිණ. ෆ්‍රෙඩ් සහ ජෝර්ජ්ද
අවුල් සම්මාන සාමාර්ථ කිහිපයක් දිනා තිබෙන විශේෂයෙන්ම ක්විඩිච් තරගයේදී ඔවුන් විසින් දක්වන ලද අසාමාන්‍ය කුසලතාව හේතු කොටගෙන ග්‍රිෆින්ඩෝ නිවාසයට පිටපිට තුන්වැනි වසරටද නිවාස ශූරතාවය දිනා තිබෙන මේ නිසා වාර අවසාන සාදය පැවති මහා ශාලාව සරසා තිබුණි ලෝහිත සහ කහපැහැති වර්ණවත් දජ පතාක සෙවණේය මේ නිසාම සාදයේදී වඩාත්ම කෑකෝ ගැසීම් පැන නැග්ගේ ග්‍රිෆින්ඩෝ මේසේන්ය එමෙන්ම එම නිවාසයේ සෑම සිසුවෙක්ම බොහෝ ප්‍රීති ප්‍රමෝදයට පත්ව සිටිනු පෙනින තමා හෙට දින මේ සොඳුරු පරිසරයෙන් ඉවත් වී ඩර්ස් රිලාගේ ගෙදරට ආපසු යන බව මතකට අමතක කළ හැරීද සිසුවය සමග හොඳට කෑවේය බිව්වේය සතුටු සාමීචයේ යෙදුනේය සිනාසුනේය පසුදින උදෑසන හොග්වොට් සීජග්‍රාමී දුම්රිය දුම්රිය පොලෙන් පිටත්වත්ම හර්මෝනි හැරීට සහ රොන්ට සුබදායක ආරංචියක් කීවාය මම ගියා ප්‍රොෆෙසර් මැගොනිකල් හමු වෙන්න අද උදේ කෑමට පෙර මං මගස්ලා පිළිබඳ තිබෙන විෂය අත්හරින තීරණය කළා ඒත් ඔයා 100ට ලකුණු 320ක් අරන් විභාගෙන් සමත් වුණා නේද රොන් ඇසුවේය මම දන්නවා ඒ හර්මෝනි කීවේ සුසුමක් හෙලමිනි හෙත් මට මේ අවුරුද්ද වගේ තව අවුරුද්දක් වැඩ කරන්න බැරි වෙනවා අර ටයිම් ටර්නර් එක මා උමතු කරනවා මම ඒක ආපහු බාර දුන්නා මගස්ට පිළිබඳ අධ්‍යයනයත් භූත බලයෙන් අනාවේග කීමේ විෂයත් ඉවත් කළාම මට ලබන වසරේදී සාමාන්‍ය කලසටහනකට අනුව වැඩ කරන්න හැකි වේවි ඒ කොහොම වුණත් ඔය කරුණු අපෙන් වසන් කරගෙන සිටි බව මට අදහා ගන්න බෑ ඊරොන් කීවේ නොමනාපේනි අපි වාගේ යාළුවෝ නේද මම පොරොන්දුන කාටවත් මේ රහස එලි කරන්නේ නැහැ කියලා. ඒ හමුවනි දැඩිසේ කීවාය. කඳු අතරින් හොග්වොට්ස් නොපෙනී යන දෙස නිත්‍යමාගෙන සිටි හැරි දෙස එය බැලුවාය. එම සුන්දර ස්ථානය තමාට නැවත දක්නට ලැබෙන්නේ තව මාස දෙකකට පසුව බව ඔහුගේ යට සිත කීවේය. කනගාටු වෙන්න එපා හැරි. හමුවනි සෝබරව කීවාය. මම අප්සෙට් වෙලා නැහැ. හැරි වහාම කීවේය. මම මේ කල්පනා කළේ නිවාඩු කාලය ගැන. ඔව් මමත් ඒ ගැන කල්පනා කළා. රොන් කීවේය. හැරි, ඔයා ඇවිත් අපේ ගෙදර අපිත් එක්ක ඉන්න. මං අම්මටයි තාත්තටයි කියලා පිළිවෙලක් කරන්නම්. ඉන්පසු මං ඔයාට කෝල් කරන්නම්. මං දන්නවා දැන් ටෙලිෆෝන් පාවිච්චි කරන්න හැටි. ටෙලිෆෝන්? රොන්, හර්මෝනි කීවේය. ඔයා ලබන අවුරුද්දේ මායාකාර පවුල් වලට අයත් නැති අය පිළිබඳ පාඨමාලාව හැදෑරිය යුතුයි. රොන්, ඇයි කී දේ ගණන් ගත්තේ නැත? මේ ක්‍රිෂ්මී තමයි කුලිච් ලෝක කුසලානේ තියෙන්නේ. හැරි ඇවිත් අපේ ගෙදර නවතින්න. තාත්තට පුළුවන් ප්‍රවේශ පත්‍ර අරන් දෙන්න. මෙම යෝජනාව නිසා හැරිගේ සිතේ තිබූ කනස්සල්ල මග හැරි ගියේය. ඔව් ඔව්. ඩර්ස්ලා සතුටු වෙයි. මම ඒගොල්ලන්ගේ ගෙදර නිවාඩුවට නවතින්නේ නැත්තම් කොහොමටත් ගිය පාර මම මාජනෙන්තර කරපු දේ නිසා එයා මට අහුඳටම අකමැති. මෙසේ සැහැල්ලු මනසින් යුතුව හැරි ඔවුන් සමග කඩදාස ක්‍රීඩාවේ යෙදුනේය. මෙසේ ඔවුන් ක්‍රීඩාවේ යෙදී සිටින විට කෑම ට්‍රොලිය තල්ලු කරගෙන එන මායාකාරී පැමිණියාය. ඔහු තමාට ලොකු දිව ආහාර පාර්සලයක් ගත්තේය. එහෙත් චොක්ලට් කෑම කිසිවක් ඔහු ගත්තේ නැත. එදින ඔහුගේ සිත ඉතාමත්ම ප්‍රීතිමත් කළ කාරණය සිදු වූයේ බොහෝ සවස් වූ පසුවය. හැරි! ඊ හමෝනි හදිසියේ ජනේලයෙන් පිටත බලමින් කීවාය. මොකද්ද ඔයාගේ ජනේලයෙන් පිටත තේන්නේ? හැරි පිටත බැලුවේය. ඉතා කුඩා අලු පැහැති යමක් හැරිගේ ජනේලයට ලංවෙමින් ඈත්වෙමින් තිබුණු පෙනින. හැරි වඩාත් උමනාවෙන් බැලූ විට හැරි දුටුවේ ඒ කුඩා බස්සෙකු බවයි. ඌ තමාගේ හැටියට වඩා ලොකු ලිපියක් හොටෙන් රැගෙන එමින් තිබෙන. ඌ කොතරම් කුඩාද කිවහොත් ඌ තමන් පාලනය කරගත්තේ ඉතා අපහසුවෙනි. විගස ජනල් වේදුරුව පහත් කළ හැරි අත දිගුකොට ඌ අල්ලාගත්තේය. හැරිට දැනුනේ තමන් ස්නිච් බෝලයක් අල්ලාගත් කලකිමිනි. හැරි සතා ඉතා පරිස්සමෙන් ඇතුළට ගත්තේය. තම හොටේ තිබූ ලිපිය හැරිගේ ආසනය මත දැමූ බස්සා සැහැල්ලුව දුම්රිය මෙදිරිය තුළ ඒ මේ අතට පියාඹන්නට විය. තමාගේ වගකීම සාර්ථකව ඉටු කිරීම පිළිබඳව ඌ සෑහෙන සතුටු වී සිටිනවාක් මෙනි. හෙඩ්‍රික් අභිමානයෙන් යුතු යම් හඬක් නැගුයේ කුඩා පක්ෂයා කළදේ අනුමත නොකරන්නාක් මෙනි. ක්‍රුක්ෂයන්ක්ස් ආසන්නයේ වාඩි වී බස්සා ඉගිලනු බලා සිටියේය. මේ බව දුටු රොන් බස්සා තම අතටගෙන ආරක්ෂා කරගත්තේය. හැරි ලිපිය අතට ගත්තේය. එය එවා තිබූයේ තමාටය. ඔහු කවරේ ඉරා ලිපියගෙන දිගහැරියේය. ඉන්පසු ඔහු කුතුහලයෙන් යුතුව කෑගැසුවේය.
මේක සීරියස් ගේම් මොනවා ඊරොන් කෑගසුවේ කුතුහලයෙන් යුතුව අය හයියෙන් කියවන්න ආදරණීය හැරි ඔබ බාප්පගේ සහ පුංචි අම්මගේ ගෙදරට යාමට පෙර මේ ලැබුණු ඇතේ සිතනවා ඒ අයට බකුසු තැපෑල හුරුද කියා මා දන්නේ නෑ බක්බීක් සහ මා සැඟවි ඉන්නවා අපි ඉන්න තැන මං ඔබට හෙලි කරන්නේ නෑ සමහර විට මේ ලිපිය අනවශ්‍ය කෙනෙක් අතර පත් වෙන්න පුළුවන් නිසා කොපමණ විශ්වාසයක්ද යන්න පිළිබඳ මට පොඩි සැකයක් තියෙනවා ඒත් මෙයා තමයි මට සොයා ගන්න පුළුවන් හොඳම එක්කෙනා ඒ වගේම එයා මේ ලියුම රැගෙන යන්නත් ලොකු උනන්දුවක් දක්වනවා මං හිතනවා ඩිමෙන්ටර්ස්ලා තාමත් මාව හොයනවා ඇති කියලා ඒත් උන්ට මේ මම හැංගිලා ඉන්න තැන කොහමඩවත් හොයා ගන්න බැරි වෙනවා මං සැලසුම් කොට තිබෙනවා ළඟදීම මායාකරුවන් නොවන සාමාන්‍ය අයට මා යන්තමින් පෙනීමට සලස්වන්න එසේ කරන්නේ හොග්වොට්ස් වලින් බොහොම ඈත ඒ බව ආරංචි වුනහම මන්දිරයට දමා තිබෙන ආරක්ෂක සංවිධාන අඩු කරයි අප මුණගැසුණු කෙටි කාලය තුළ ඔයාට කීමට නොහැකි වූ වැදගත් දෙයක් තිබෙනවා අකුණුසර ඉදල්මිට එව්වේ මමයි දැක්කද ඒ හර්මෝනි ජයග්‍රාහී ලෙස කීවාය මං කිව්වේ ඒක එයාගේ ඔව් ඒත් එයා මායා බලය කවා නෑ හරිද ඊරොන් කීවේය ඌයි ඔහු අතේ ඒමේ අත ඇවිදිමින් සිටි කුඩා බස්සා ඔහුගේ ඇඟිල්ලක් ආදරයට විකා තිබෙන ක්‍රුක්ෂෑන්ක්ස් තමයි මං වෙනුවෙන් බකුසු කාර්යාලයට ඇනුව අරගෙන ගියේ මම ඔබේ නම සඳහන් කරලා ග්‍රින්ගොට්ස් බැංකුවේ අංක 712 සේප්පුවෙන් මගේ සේප්පුවේ මුදල් ගන්න කිව්වා කරුණාකර ඒ ඔබේ පඥාගෙන් ඔබගේ 13 වෙනි උපන්දිනයේදී ලැබුණු තෑග්ගක් හැටියට පිළිගන්න ඒ වගේම ගිය වසරේදී ඔබ බාප්පගේ ගෙදරින් පිට වූ අවස්ථාවේ ඔබ දැඩිසේ බිය ගැන්වීම පිළිබඳවද මම ඔබෙන් සමාව ඉල්ලන්න ඕනි මට ඕනේ උනේ මම උතුරට යන්නට පෙර ඔබ දැක ගැනීමටයි ඒත් මං හිතනවා මා දැකීමෙන් ඔබ බොහෝසේ තැතිගත් අය කියලා මා තවත් දෙයක් කෙලි කරනවා ඔබට ඒ නිසා හොග්වොට්ස් වල ඔබේ ඉදිරි වසර බොහෝ සතුටුදායක වනු ඇත ඔබට මගේ උදව් අවශ්‍ය වුණොත් මට දන්වන්න ඔබගේ බස්ස මා සිටින තැන හොයාගනි මා ළඟදීම නැවත ලියන්න සීරියස් හැරි කුතුහලයෙන් යුතුව ලියුම් කවරය තුල බැලුවේය එය තුල තවත් කොළ කැබැල්ලක් තිබෙන එය කියවූ ඔහුගේ හදවත බටබිය බෝතලයක් බිව් කලක මෙන් උණුසුම් විය හැරි පොටර්ගේ පඤ්ඤාවන සීරියස් බ්ලැක් වන මම සති අන්තවලදී හොග්ස්මීඩ් යාමට හැරි පොටර්ට මෙයින් අවසර දෙමි ඩම්බල්ඩෝ තුමාට මේක ඉහෙටත් උඩින් ඊ හැරි ඉතා සතුටින් කීවේය ඔහු නැවත සීරියස්ගේ ලිපිය දෙස බැලුවේය පොඩ්ඩක් ඉන්න පලි ගියක් තියෙනවා මම හිතනවා ඔබේ යාළුවා රොන් මේ බස්ස තබා ගැනීමට කැමති වෙයි කියලා එයාට එයාගේ මීයා නැතුනේ මන් නිසානේ රොන්ගේ දෙනෙත් පුළුල් විය කුඩා බස්සා තවමත් කලබලයට පත්වී කෑගසමින් සිටියේය මෙයා මට තියාගන්න ඔහු සැකමසුව කියමින් බස්සා දෙස හොඳින් බැලුවේය ඉන්පසු හැරි සහ හර්මෝනි යන දෙදෙනාම මවිතයට පත් කරමින් රොන් ක්‍රුක්ෂෑන්ක්ස්ට ඌ ඉව කිරීමට හැකි අයුරින් ලංකලේය මොනවද හිතන්නේ රොන් බලලාගෙන් ඇසුවේය මේ ඇත්තටම බස්සෙක්ද ක්‍රුක්ෂෑන්ක්ස් ආදරයෙන් පුරුපුරු ගන්නට විය ඒ සහතිකයේ හොඳටම ඇති රොන් කීවේය මෙයා මගේ කිංස් ක්‍රොස් දුම්රිය පොළට දුම්රිය ළඟාවනතුරු හැරි සීරියස්ගේ ලිපිය නැවත නැවතත් කියවුවේය නමයයි තුන්කාල වේදිකාවේ බාධක බිත්තිය තුළෙන් ගමන් කරන විටද හැරි එම ලිපිය අතේ තබාගෙන පැමිණියේය හැරිට ඈත තියාම වර්නන් බාප්පා හඳුනා ගැනීමට හැකිවිය ඔහු සිටියේ වීස්ලි යූලට සෑහෙන දුරකින් ඔවුන් දෙස සැකමුසුව බලමිනි වීස්ලි මහත්මිය හරි ආදරෙන් සිපගන්නා විට වර්නන් බාප්පා තුළ තිබූ සැකය තහවුරු බවක් පෙනින ක්විඩිච් වර්ල්ඩ් කප් එක පිළිබඳ මං වාට කෝල් එකක් දෙන්නම් රොන් හැරිට කෑගසා කීවේ හැරි රොන්ගේ සහ හර්මෝනිගේන් සමුගනිද්දීය ඉන්පසු හැරි තම ට්‍රංක පෙට්ටියද හෙඩ්විග්ගේ කූඩුවද සහිත ට්‍රොලිය තල්ලු කරගෙන වර්නන් බාප්පා දෙසට ගියේය ඔහු හැරි පිළිගත්තේ අමුතු ආකාරයකිනි ඔය මොකද්ද ඊ ඔහු කෝපෙන් කීවේ හැරිගේ අත තිබූ ලියුම් කවරේ දෙස බලමිනි ඒකත් මා විසින් අසංකල යුතුව තිබූ තවත් පෝරමයක් නම් නැහැ නැහැ හැරි ප්‍රීතියෙන් ප්‍රමුදිතව කීවේය ඒක මගේ පඤ්ඤාගෙන් ලියුමක් පඤ්ඤා ඊ වර්නන් බාප්පා ගෙරවිය උඹට පඤ්ඤා කෙනෙක් නැහැ ඇයි නැත්තේ මට ඉන්නවා හැරි සතුටින් කීවේය එයා තමයි මගේ අම්මගේ තාත්තගේ හොඳම යාළුවා. එයා මිනීමැරීම සඳහා දඬුවම් ලබන අපරාධකාරී. ඒත් දැන් එයා මායාලෝකයේ හිරගේ කඩාගෙන පැනලා කට්ටි පනිමින් ඉන්නවා.
එයා කැමති මා සමග සම්බන්ධතාව පවත්වන්න. එයා මගේ තොරතුරු නිතර නිතර දැනගන්න සතුටුයි. මම සතුටින් ඉන්නවද කියලා දැනගන්න එයා සතුටුයි. එසේ කියමින් වර්නන් බාප්පාගේ මොහුනිය වූ බියපත් වූ ස්වරූපය දැස සිනාසමින් බලමින් හැරි දුම්රිය පොලෙන් පිටවන දොරටුව වෙත ගමන් කළේය. හෙඩ්‍රික් නොයෙක් ශබ්ද පිට කරමින් සිටියේය. එය මින් පෙර තිබූ ග්‍රීෂ්ම නිවාඩුවට වඩා ප්‍රීතිදායක නිවාඩුවක් වන බවට පෙර නිමිති තිබිණ.